අර ආදරණීයයි කිව්වහම මතක් වෙන්නේ දකුණේ කෙල්ලෝ තරම් ආදරණීය නෑ කොහෙවත්. ඒ කියන්නේ උන් පොඩ්ඩක් සැරයි. හැබැයි ලව්. පට්ට ලව්. ඒ කියන්නේ මාරම ආදරණීයකමක් තියෙන්නේ. අර පොඩ්ඩක් සැරෙන් කියනවා කොහෙද ඉන්නේ ඔහෙ නැතේ. ඒ වගේ කියනවා. නමුත් පට්ට ආදරණීයයි. මාර එකක් මොන රුපියල් දෙයක් කිව්වට ගාල්ලේ කෙල්ලෙක් මාතර කෙල්ලෙක් ඒ ආදරේ ලබන්න අනිවාර්යයෙන්. සමහර කොල්ලොන්ට කවදාවත් ලැබෙන්නේ නෑ නේ. ගාල්ලේ කොල්ලෝ ගාල්ලේ කෙල්ලොත් එක්ක මාතර කෙල්ලොත් එක්ක දකුණු කෙල්ලොත් එක්ක යාළුවෙලා ඉඳලා කාලයක් ගිහිල්ලා කොළඹ කෙල්ලෙක් එක්ක යාළු වෙනවලු. ඊට පස්සේ ටික කාලයක් ගිහිල්ලා ගාල්ලේ කෙල්ලගේ අගේ මතක් වෙනවලු. ඊට පස්සේ ආයෙමත් ඒ ගාල්ලේ කෙල්ල ළඟට යද්දි ඒ ගාල්ලේ කෙල්ල නෑලු. එච්චර රෙස්පෙක්ට් එකක් තියෙන්නේ ගාල්ලේ. ඔව්. අගේලු නේ. නෑ. එහෙමද? ගාල්ලේ කෙල්ලෝ අගේ කරනවද? මාතර කෙල්ලෝ? අගේ කරනවා කියන්නේ ලව් එක දෙන එක බොක්කෙම දෙනවා. හරිද? හැබැයි කෙලියොත් කෙලියොත් අයි කෙලියා. කතන්දර නෑ ඉතින්. සෙල්ලම් කරන්න බෑ ගාල්ලේ කෙල්ලන් එක්ක නේ. සෙල්ලම් කරන්න බෑ කියන්නේ හිත හොඳ වගේම තමයි අනිත් පැත්තටත් ඉතින්. සෙල්ලම් අනවශ්‍යයි දන්නවනේ.